हेलो फ्रेंड्स तेंगो गुलाम बलांगिन्ने इसर टेक्नो चैनल का हमादा मगेना वागे अदत मम अलुत मदयाक गिनावा एक एने सेंसिटिविटी सह रिकॉइल कंट्रोल करन्न पुलुवन सुपीरियर वीडियो एकक तमयि इतिन ओयाला हेमोम मट सपोर्ट एक दुन्न निसा मट 1K सब्सक्राइबर्स ला रीच करन्न पुलुवन उना इतिन ओगोला हेमोटम गोडाक्म स्तुतियि इतिन अपि वीडियो एकट यन्न कलिन कियन्न ओन कारणावक् तियेनवा वीडियो एक ओगोलो स्किप करन्न नैथ बलन्न एहेम स्किप करन्न नैथ बलुवोत तमयि ओगोलन्ट हरियटम सेंसिटिविटी एक हदा गन्न पुलुवन वेन्ने ඉතින් අපි වැඩ කතා කරන තු වීඩියෝ එකට යමු. රිකෝයිල් එක කියන්නේ හරියටම aim කරලා අපි shoot කරද්දී gun එක ඉස්සෙනවා. एक अगलो एनिमी कनेक्ट हरियट स्कोप शूट करदे गण उड़ट मिसेना एक कंट्रोल कर गुडा कटे अमार इत मेक कंट्रोल कर ऑप्शन दिगत्तीनवा एक गैर वाली बुलवांग एक टेम बुलवांग दी एक बलम गैर नति कटे मेम तक कंट्रोल करें शूट कर पल्लेट अदीनों टे पुडक लावटे अदीन हरियट कंट्रोल कर बुलवा एक कंट्रोल करें उगे सेंसीटिविटी हरियट मतने मेम तम गैर अति कटे रिकॉइल कंट्रोल करे गैर तीन कटे रिकॉइल कंट्रोल करें मेम तम फोन हरवल ऐटमेटल रिकॉइल कंट्रोल करें मगे वीडियो के बल वाकम रिकॉइल गैर तीन कटे कंट्रोल करें थिंक एक सेंसीटिविटी गुडाक में वेद ඉතින් දැන් අපි එකගෙන බලමු third person කියන්නේ TPP first person කියන්නේ FPP මේක හරියට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ sensitivity settings එක හරියට අදාගන්න ඉතින් sensitivity එකේ උඩම තියෙනවා third person camera first person camera කියලා ඉතින් මේ දෙකෙම තියෙන්නේ අයිබෝල් එක හරවලා බලන එක. ඒ කියන්නේ අයිබෝල් එක හරවලා බලන ස්පීඩ් එක තමයි. ඒ කියන්නේ third person TPP එක හරවලා බලන ස්පීඩ් එකයි first person FPP එක හරවලා බලන ස්පීඩ් එකයි. ඉතින් ඒක අවශ්‍යතාවයක් නැහැ. ඒක ඩිෆෝල්ට් එකෙම තියාගත්තා නම් ඔයගොන්ට ගොඩක්ම හොඳයි. දැන් ඉතින් sensitivity එකේ මේ කැමරා එකට පල්ලෙහාට බලමු. කැමරා කියලා දිනවා. ඒක ඒ කියන්නේ ෆයර් කරන්න නැතුව හරවලා බලන sensitivity එක තමයි හදන්න යන්නේ දැන්. एक थर्ड पर्सन नो स्कोप थर्ड पर्सन एक नो स्कोप स्कोप ओपन करना तो हरवल बल्ड एक सेंसीटिविटी वैड कर हरवन को उड़ाकम हेरनवा एक हरियटम टागट टेट अल्लगंट बरवा एक दी हरियाणा सेंसीटिविटी दागण मगे फोन टेट थर्ड पर्सन मगे तीन एक वगे तिब्बा मट ऐती हरी स्मूथ मट ये ओगोलंगे फोन हटियाट मेक हरीटम तीयगंट इतकोड़ता हरीटम टागट करलांट एनमी स्लट गहंट बोलवा दंग बलमी फस्ट पर्सन पर्सन वैडरला दंग FPP दागें हरवल बलन को मेक थरीट अमार टागट अल्लगंड मेक थरने प्रमाण वैडी इतकोट दी मेक थरी प्रमाण मेक अदागंडे कदम इत मेक डिफॉल्ट तगोलंटे किसी प्रश्न अने अमार प्रश्न आगे फोन कटेट एक तदागंड दलम अभी सेंसिटिविटी की रेड डॉट होलोग्राफी एक बलम एक मंग अड़गर लिंडे दीला स्कोप ओपन कर ला हरवन गुडाक अमार एक हेरण मैन है एक सेंसिटिविटी का अड़ नहीं सा एक मैं वैडिकर तिब्बत गुडाक हर दंबर वैडिकर मंपेना दंबर हरियटम टागट टिकट अभी अलगंड मार इतिगोलो एक हरियन प्रमाण सेंसिटिविटी का अदागंडोने इति मे कैमरा सेंसिटिविटी के हरण सीन मतने वगोलो एक हरियट तिब्बत प्रश्न है नत्तं मे डिफॉल्ट तिब्बत अवलकन है एक हरियटम अदागंड दंबलम ADS सेंसिटिविटी ADS सेंसिटिविटी की शूट कर ला दकुन पैत्तें तंबेकिंग
ස්වැප් කරන රිකෝයිල් එක කන්ට්‍රෝල් කරන්න. එහෙම කන්ට්‍රෝල් කරනකොට මේ සෙන්සිටිවිටි එක තමයි වැඩ කරන්නේ. මේකේ සෙටින්ග්ස් හරියට තිබ්බොත් විතරයි ඔයගොල්ලන්ට රිකෝයිල් එක හරියටම කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම තියෙනවා third person no scope, first person no scope කියලා. ඉතින් මේක අතගාන්න නැතුව ඩිෆෝල්ට් එකේ තිබ්බනම් ඔයගොල්ලන්ට ගොඩක්ම හොඳයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ ෂූට් කරලා බලන්න හරියටම මේක සෙට් වෙලා තියෙනවද කියලා. ඒ කියන්නේ ඉස්සෙනවද නැත්නම් පල්ලයට යනවද කියලා ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරලා බලන්න පුළුවන්. එහම ගොඩක් වැඩියෙන් උඩට යනවා නම් ඒක පොඩ පොඩ ඇඩ්ජස්ට් කරගන්න. ඒක ඇඩ්ජස්ට් කරන හැටි මම රෙඩ් ඩොට් එකෙන් කියලා දෙන්නම්. එතකොට ඒ වගේම ඔයගොල්ලන්ට third person එකයි first person එකයි හදාගන්න පුළුවන්. මම රෙඩ් ඩොට් එකෙන් හදලා පෙන්නන්නම්. දැන් බලන්න රෙඩ් ඩොට් එකෙන් වැඩි කරලා පෙන්නන්නම්. ඒක 205කට වගේ තියලා මම ෂූට් කරලා පෙන්නන්නම්. ෂූට් කරනකොට දැන් බලන්න මම පොඩ්ඩක් රිකෝයිල් එක කන්ට්‍රෝල් කරනකොටම පල්ලයට එනවා ගොඩක්ම. දැන් බලන්න රිකෝයිල් කන්ට්‍රෝල් කරන්න දැන් බෑ පල්ලයටම එනවා හොඳටම. ඒක හරියට තිබ්බත් විතරයි රිකෝයිල් එක කන්ට්‍රෝල් වෙන්නේ. ඔයගොල්ලෝ ගොඩක්ම පල්ලයට එනවා නම් සෙන්සිටිවිටි එක අඩු කරන්න. දැන් බලන්න මම 19යට තිබ්බා හොඳටම අඩු කරා. දැන් ෂූට් කරනකොට ස්කෝප් එක පොඩ පොඩ ඉස්සෙනවා. ඒත් රිකෝයිල් එක කන්ට්‍රෝල් වෙන්නේ නැහැ. එහෙම පොඩ පොඩ ඉස්සෙනවා නම් ඔයගොල්ලෝ සෙන්සිටිවිටි එක වැඩි කරන්න ඕනේ. ඒ කියන්නේ ස්කෝප් එක ඉස්සෙනවා නම් වැඩි කරන්න ඕනේ. ස්කෝප් එක පල්ලයටම ගොඩක් යනවා නම් ඔයගොල්ලෝ අඩු කරන්න ඕනේ. මේ දෙකේ සමාන අතරතැද තිබ්බොත් තමයි හරියටම රිකෝයිල් එක කන්ට්‍රෝල් වෙන්නේ. දැන් බලන්න 41 ගානක මට හරියටම කන්ට්‍රෝල් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ ස්කෝප් එක උඩටත් නැතුව පල්ලයටත් නැතුව හරි ගානට තියෙනවා නම් ඔයාගේ රිකෝයිල් එක කන්ට්‍රෝල් වෙලා තියෙනවා නම් ඔයාගේ සෙන්සිටිවිටි එක හරියටම සෙට් වෙලා ඇති. දැන් 3x එකෙන් මම හදලා පෙන්නන්නම්. දැන් 3x එකෙන් පොඩ්ඩක් වැඩි කරලා බලමු. දැන් වැඩි කරලා ෂූට් කරනකොට ගොඩක්ම පල්ලයට එනවා. ඒ කියන්නේ ගොඩක්ම පල්ලයට එනවා නම් උගලෝ සෙන්සිටිවිටි එක අඩු කරන්න ඕනේ. දැන් 15ට තිබ්බා. ආයේ ෂූට් කරලා බලනකොට රිකෝයිල් එක කන්ට්‍රෝල් වෙන්නේ නැහැ. උඩට යනවා පොඩ පොඩ ඉස්සෙනවා. එහෙම ස්කෝප් එක උඩට යනවා නම් ඕගොල්ලෝ පොඩ පොඩ වැඩි කරගන්න ඕනේ. ඉතින් පොඩ පොඩ වැඩි කරලා තමයි ඔයගොල්ලන්ගේ සෙන්සිටිවිටි එක හරියට හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් වැඩියෙන් තියෙන්න එපා. එතකොට ඔයගොල්ලන්ට හරියටම සෙන්සිටිවිටි එක හොයා ගන්න බැරි වෙයි. දැන් 48 ගන්නට මට තිබ්බනම් හරියටම රිකෝයිල් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේම තමයි සෙන්සිටිවිටි එක හදා ගන්න ඕනේ. ඔයගොල්ලෝ හරිය ප්‍රමාණයට ඔයගොල්ලෝ සෙට් කරගන්න. දැන් බලමු ගයිරෝ ප්ලේස් ලට සෙන්සිටිවිටි එක කොහොමද හදන්නේ කියලා. ඉතින් ගයිරෝ සෙටින්ග්ස් එකත් ඒ වගේම තමයි. දැන් බලමු ගයිරෝ එකේ මං රෙඩ් ඩොට් එක පොඩ පොඩ වැඩි කරලා පෙන්නන්නම්. දැන් මං රෙඩ් ඩොට් එක හොඳටම අඩු කරා. දැන් ෂූට් කරනකොට ගොඩක් මිස් වෙනවා. කොච්චර මං ෆෝන් එක හැරවුවත් පල්ලයට කරත් මට ඇඩ්ජස්ට් කරන්න බෑ, කන්ට්‍රෝල් කරගන්න බෑ මේ රිකෝයිල් එක. දැන් බලන්න රෙඩ් ඩොට් එක 200ට මං තියන්නම්. දැන් මං රිකෝයිල් එක කන්ට්‍රෝල් කරලා බලමු. ඒත් ඉස්සෙනවා පොඩ පොඩ. දැන් බලමු 250 ගන්න තියලා. ඉතින් මේකනොත් පොඩ පොඩ ඉස්සෙනවා. දැන් ඉතින් අපි 300 තියලා බලමු. දැන් බලන්න මට හරියටම රිකෝයිල් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මේ ගයිරෝ එකෙන්. මේ වගේ 300 තිබ්බොත් විතරයි. ඉතින් මේ විදිහට තමයි රෙඩ් ඩොට් එක හදාගන්නේ. හැම ස්කෝප් එකක් මේ මදම හදාන්නේ. දැන් බලමු අපි 3x එක. එකෙත් මගේ 75ක් වගේ තියෙනවා. දැන් ඒ සෙන්සිටිවිටි එක මම ෂූට් කරලා පෙන්නන්නම්. දැන් ෂූට් කරනකොට ස්කෝප් එක ඉස්සෙනවා. කොච්චර මම පල්ලයට ෆෝන් එක පල්ලයට කරත් මට ඒක හදාගන්න බෑ, රිකෝයිල් එක කන්ට්‍රෝල් කරගන්න බෑ. දැන් 250ට තියමු. දැන් ෂූට් කරනකොටත් පොඩ පොඩ ඉස්සෙනවා. මට 3x එකත් 300ට තිබ්බොත් තමයි රිකෝයිල් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ගේ ෆෝන් එක හැටියට තමයි මේ සෙන්සිටිවිටි එක හදාගන්න ඕනේ. දැන් බලන්න මට හරියටම රිකෝයිල් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් 3x එකෙන්. ඉතින් මේ වගේ තමයි හැම ස්කෝප් එකෙම ඕගොල්ලෝ සෙන්සිටිවිටි එක හරියටම හදාගන්න ඕනේ. හරි අලුවනේ, මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝස් මං අරන් එනකන් මගේ channel එකට subscribe කරලා sub එකක් දෙන්න. ජය වේවා.